ඒ කියන්නේ අපි හැම තිස්සෙම අපේ ජීවිතේ අපි යන්නේ අරමුණක් ජය ගන්න. එතකොට ප්‍රශ්න තමයි දැන් මට සමහර වෙලාවට දැන් මගේ මම ලයිෆ් කෝච් කෙනෙක් විදිහට මගේ ක්ලයන්ට්ස්ලා දැන් ડોක්ටර්ස්ලා කතා කරනවා, ලෝයර්ස්ලා කතා කරනවා, සයන්ටිස්ට්ලා කතා කරනවා. එතකොට මේ අරමුණු වලට ගිය අය කතා කරනවා. හැබැයි සමහර වෙලාවට මේ ළඟදි මට වෛද්‍යවරයෙක් කතා කරා. වෛද්‍යවරියක් කතා කරලා මම ඇත්තට කතා කර කර ඉඳගෙන මහපු දෙයක් තමයි. දැන් මේ ලෝකේ හිතන්න මේ এডুকেෂන් සිස්ටම් එකක් නැහැ. එතකොට යුනිවර්සිටි කියලා දෙයක්වත් නැහැ. දැන් ඔක්කොම ටික නැති වෙලා ගියොත් ඔයා මොකද්ද ආසම දේ පටන් ගන්න අලුතින් ආයමත් ඔබ වෛද්‍යවරියක් වෙනවද? එහෙම නැත්නම් මොකද්ද තෝරගන්නේ? එතකොට එයා කිව්වා මම හෝටල් එකක් දානවා. මම මේ පැත්ත නවත්තලා මම හෝටල් එකක් දාන්න ආසයි. එතකොට එහෙනම් අපි වැඩ කරන්න එක පැත්තක්. හැබැයි අපි ආස තව පැත්තකට. දැන් ඕ අරමුණු ජය ගැනීම ගැන කතා කරද්දී ඇත්තටම ඕගලන්ට තේරෙනවා ඇති සමහර එහෙම ජීවිතේ ලෝකේ ඉන්නා මේ අරමුණු ජය ගන්න ජයගෙන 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 යනවා. මමත් එහෙමයි. මම ඇත්තටම මම නීතිඥවරියක් විදිහට අවුරුදු 10කට වඩා කාලයක් උසාවියේ ප්‍රැක්ටිස් කරපු කෙනෙක්. හැබැයි අද වෙනකොට මම ඉන්නේ වෙන තැනක. නමුත් දැන් මේ අරමුණු ජය ගැනීම කියන එක මම දැනන් හිටියා. හැබැයි මට ඇත්තටම මොකද්ද වුනේ කියන එක මම දැනන් හිටියේ නෑ මගේ පොඩි වයසේදී. ඉතින් මේ ලෝකෙම යම් තැනක හිර වෙලා තියෙනවා අපිට ඇත්තටම මොකද්ද වුනේ? ඇත්තටම මට මොකද්ද වුනේ කියන එක දැනගෙන නැති නිසා අපි අතරමං වෙච්චි දෙයක්. එහෙම වෙලා තියෙන මිනිස්සු මට හම්බෙලා තියෙනවා. ඉතාලි ඉහළ මට්ටමට ගිය විද්‍යාඥයෝ, වෛද්‍යවරු, ඉංජිනේරුවරු, නීතිඥවරු. ඒ වගේ තව ගොඩාක් දෙනෙක්. ඉතින් ඒ නිසා දුවේ පුතේ අපි ඇත්තටම දැන් ඕගොල්ලෝ නම් ඕගොල්ලන් යම්කිසි අධ්‍යාපනයක් හදාරන පිරිසක් හින්දා ඕගොල්ලන්ගේ ජීවිතය කියලා කියන්නේ ඔය ඩිග්‍රී එක නෙමෙයි. දැන් මම තාමත් ඉගෙන ගන්නවා. තාමත් ඉවරයක් නැහැ මේ ඉගෙන ගන්නවා කියන එක අපි වයසට ගිහිල්ලා තාම ඉගෙන ගන්නවා. ඉතින් මේක ඉවරයක් නැහැ. ඇත්තටම අපි ඉගෙන ගන්න පටන් ගන්න ඇත්තටම යුනිවර්සිටි එකෙන්. ඉගෙන ගන්න පටන් ගන්න ජීවිතේ යුනිවර්සිටි එකෙන්. හැබැයි මරණකම්ම අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. හැබැයි අපි යුනිවර්සිටි එකේ ඉඳද්දී අපි බලන්න ඕනි දේ තමයි මට ඇත්තටම මොනවද ඕනේ? මගේ ජීවිතේ මම මොනවද achieve කරගන්න ඕනි? එතකොට ඒක විභාගයේ පාස් වීමට එහාට ගිය යම්කිසි වැලියු එකක් මම කොහොමද දෙන්නේ? يعني මම කියලා කෙනෙක් දැන් මෙතන හංසිකා ඉන්නවා, අනුමි ඉන්නවා, මලීෂා ඉන්නවා, නදීෂා ඉන්නවා. මේ අපි ඉපදුනානේ මේ ලෝකෙට නේද? ඒ ලෝකෙට ඉපදුනාට පස්සේ ඉපදීමත් මරණයත් අතර මේ මැද්දෙනේ අපි දැන් මේ අරමුණු ජය අරගෙන යන්නේ. හැබැයි දැන් මම මේ පටන් ගත්තෙම අරමුණු ජය අරගෙන ගිහිල්ලා යම් තැනක හිර වෙන මිනිස්සු මට හම්බෙලා තියෙනවා. හැම දවසකම මට කතා කරනවා. අන්න ඒ නිසා අපි හැමතිස්සෙම හිතන්න ඕන දෙයක් තමයි හරි මේ අරමුණ මොකක්ද? ඇයි මම මේ අරමුණ ජය ගන්න ඕනේ? මට ඇත්තටම මොනවද ඕනේ? ඒ ඔක්කොම පැත්තකට තිබ්බොත් ඇත්තටම මම කවුද? මට මොනවද ඕනේ? මාව හඳුන ගැනීම. දැන් අපිට අරමුණකට යනකොට සාමාන්‍යයෙන් මේ තියෙන ප්‍රශ්න තමයි අපි හිතනවා මේ මට මේ අරමුණට යන්න බැරි මෙන්න මේ දේ නිසා කියලා අපි ගොඩක් වෙලාවට හිතන් ඉන්නවා. අරක නිසා, මේක නිසා, දේශපාලනය නිසා, ආර්ථිකය නිසා, අපි ඉන්න රට නිසා, එක්කෝ අපේ අම්මට තාත්තට සල්ලි නැහැ, එහෙම නැත්නම් මට හම්බ කරගන්න, මට මේ වීදම් කරගන්න මොන හරි එකක් හිතනවා. ඒක මට පිටරට එකට ගෙවන්න අපිට පවුන් නැහැ, ඩොලර් නැහැ. ගොඩාක් දේවල් අපිට නෑ බෑ කියලා අපිට එනවා thoughts, beliefs. I think මෙන්න මේ limited අපේ මෙන්න මේ සීමා කරපු අපි මේ අහවල් දේ බෑ, මේ දේ බෑ, මෙන්න මේක නිසා, අරක නිසා කියලා අපි හිතන සිතුවිලි ටික තමයි ඇත්තටම අපිට අරමුණකට යන්න තියෙන බාධා. හැබැයි අපි හිතනවා නෑ, අරමුණකට යන්න තියෙන බාධාව තමයි මේ එළියේ තියෙන ප්‍රශ්න. මොකද ඇත්තටම මේ අද කවහරි මම මේ Facebook එකේ මගේ නදීපා රණසිංහ Facebook page එක මොකක් හරි එකට දාලා තිබුණ comment එක මොකක් හරි මේ දුප්පත්කම ගැන. ඉතින් එතකොට මේ දුප්පත් ළමයි කියන වචනේ පාවිච්චි කළා, දුප්පත් මිනිස්සු කියන වචනේ පාවිච්චි කළා තිබ්බා. එතකොට තමයි මම ඊට පස්සේ post එකක් දැම්මා ඒකට. මොකද මේ දුප්පත් ළමයි කියලා ළමයි જાතියක් මේ ලෝකේ නැහැ. දුප්පත් මිනිස්සු කියලා මිනිස්සු જાතියක් මේ ලෝකේ නැහැ. අපි ඉපදෙන්නේ මිනිස්සු ප්‍රභාෂර හිතක් එක්ක. අපි දන්නවා මනෝවිද්‍යානුකූලව ගත්තත්, මේ වෛද්‍ය විද්‍යානුකූලව ගත්තත්, එනර්ජි පැත්තෙන් ගත්තත්, මොන පැත්තෙන් ගත්තත් අපි ඔක්කොම ඉපදෙන්නේ අපි මේ ලෝකෙට හැමෝම එක විදිහට. ඉපදුනාට පස්සේ අපේ සමාජයේ මගේ අම්මට තාත්තට සල්ලි තියෙන්න පුළුවන්. හැබැයි ඒ කිසිම දෙයක් බලපාන්නේ නැහැ අපේ අරමුණට යන්න. දැන් මෙහෙම කියද්දී ඔයගොල්ලන්ට කිම්පලා නෑ, එහෙම කොහොමද මට අහවල් දේ කරන්න බැරුණා මේක නිසා කියලා.
නමුත් අපි අල්ටිමේට් ගෝල් එකක් අපේ හිතේ තියාගෙන ඉන්නවා නම් අපිට ඒක ජය ගන්න පුළුවන් එක හරි භයානකයි. මොකද සමහර අය කියන්නේ අපිට හිතන අරමුණක් ජය ගන්න පුළුවන්. පුළුවන් හැකියාව අපි ගාව තියෙනවා. නමුත් ඒක එකwidehatකින් භයානකයි. මොකද අපි හරි අරමුණකට යන්නේ නැත්තම් අපිට අවශ්‍ය දේ මොකක්ද? ඒ අවශ්‍ය දේට අපි යන්න නම් මම මොන වගේ දෙයක්ද හිතන්නේ? ඒ මොන වගේ දෙයක්ද හිතන්නේ කියන්නේ කොහොමද මට මට වඩා වාසිදායක දෙයක් හිතන්නේ මගේ අනාගතේට මගේ ජීවිතේට සැප සෞභාග්‍ය දැන් ඔයගොල්ලෝ ඇත්තටම ඉගෙන ගන්න යුතු වේ පුතේ දුක් විඳින්න නෙමෙයි අපි මේ දුක් විඳින්න අපි රෑ නිදි වරාගෙන මහන්සි වෙන්නේ පාඩම් කරන්න මම දන්නවා විශ්වවිද්‍යාලයක ඇතුලේ කොච්චර ස්ට්‍රෙස් එකක් තියෙනවද කියලා මේ හැම දවසකම අවුරුදු 4ක් අවුරුදු 5ක් අපි එකම දෙයක් ඩිග්‍රී එකක් කරනවා කියන එක ලේසි දෙයක් නෙමෙයි මොකද අපි ඉපදිලා තියෙන්නේ මේ මිනිස්සු මේ සත්තු විදියටනේ මිනිස්සු කියලා කියන්නේ මිනිසින් උසස් වුණාට අපි මේ සබාධාමට අයත් සත්තු. එතකොට අපි අපිට හරි ආසයි මේ නිදහසේ හැසිරෙන්න. හැබැයි අපේ තරුණ කාලේ අපි මේ අවුරුදු 4ක් අවුරුදු 5ක් යුනිවර්සිටි එකක් අස්සේ මේ අධ්‍යාපනයේට හීලෑ වෙලා අපි මේ ඔක්කොම ප්‍රෙෂර් එක දරාගෙන මේ යන ගමන ලේසි ගමනක් නෙමෙයි. මොකද මට අවංකවම කියනවා මට යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කාලේ මම නීති පීඨේ ඉන්න කාලේ මට ડિප්‍රෙෂන් හැදුනා. මේ මතක තියාගන්න දැන් මේ ගෝල් එකකට යනවා කියන එකට අපිට මේ මොනවද අපිට ඕනේ ඩිග්‍රී එක ගන්නද ඕනේ මට මොකද්ද කරන්න ඕනේ මගේ අනාගතය මොන වගේ වෙන්න ඕනේද මේ හැම දෙයක්ම අපිට ක්ලියර් පිච් එකක් තියනා නන්ද වේ පුතේ අනිවාර්යෙන්ම මේක ජය ගන්න පුළුවන් දැන් මම අද කියලා දෙන්නම් කොහොමද ඒක ජය ගන්න කියලා දැන් හැබැයි ජය ගන්න කලින් ප්‍රශ්නේ තමයි අපිට මුලින්ම ගෝල් එකක් තියෙන්න ඕනේ නිකම්ම යන්නම් වාලයක් ගිහිල්ලා වැඩක් නැහැ. ඒ කියන්නේ ගෝල් එකක් achieve කරනවා කියලා කියන්නේ හරි හිත දවසේ විභාගෙ පාඩම් කරනවා. ඊළඟට මේ ඩිග්‍රී එක ගන්නවා කියන එකට එහාට ගිහිල්ලා මට මම මොකද්ද මගේ ජීවිතේ මගේ මේ පැවැත්ම ඇතුලේ මට පුළුවන්ද දැන් මගේ පැවැත්ම කියලා කියන්නේ මගේ උපතයි මරණය අතරතුර මම කරන දේවල් ටිකක් තිරවනේ මේ සමාජයේ. ඉතින් මට පුළුවන්ද මම මැරුණට පස්සේ දෙයක් ඉතුරු කරලා මැරෙන්න? සමාජයට යම්කිසි ඉම්පැක්ට් එකක් දීලා මැරෙන්න? මොකද අපි ශ්‍රී ලංකන්ස්ලා විදිහට අපිට ඉතුරු වෙලා තියෙන වගකීමක් අපේ ජාතිය වෙනුවෙන් රට වෙනුවෙන් නේ කරන්න. ඉතින් ඒ නිසා දැන් අපි රට වෙනුවෙන් අපි අරගල කරනවා කියලා කියන්නේ ඒක තමයි අරගලයක් කරනවා කියලා කියන්නේ අපි කොහොමද හොඳට සල්ලි අම්ම කරන්නේ? අපි කොහොමද සාර්ථක වෙන්නේ? ඒක තමයි අපිට තියෙන අරගලේ. ඉතින් එතකොට මේ අරමුණට Tamanට ගෝල් එකක් තියෙනවද ඉස්සෙල්ලා? ඔහේ යන්නම් වාලි යන්නේ. එහෙම නැත්නම් ඔහේ ඔන්නේ A level කරා ඊට පස්සේ කැම්පස් ආවා. කැම්පස් දැන් ඔහේ කරගෙන යනවා. එහෙම එකක්ද තියෙන්නේ? එහෙම නැත්නම් අරමුණක් තියෙනවද? ඉතින් අරමුණක් තියෙනක තමයි වැටගත් වෙන්නේ අරමුණක් ජය ගන්න නම්. ඉතින් ඊට පස්සේ බලන්න ඕනේ ඇත්තටම මේක දෝණි කියලා. දැන් අපිට අරමුණක් අරමුණට යන්න ඕනි නම් අරමුණක් අවශ්‍යයි. ඒක අම්මට තියෙන අරමුණද? ඒක තාත්තගේ අරමුණද? එහෙම නැත්නම් ඒක සමාජයෙන් මගෙන් බලාපොරොත්තු වෙන අරමුණද? නෑදෑයෝ මගෙන් බලාපොරොත්තු වෙන අරමුණද? ඇත්තටම මට ඕනි ඒ අරමුණද? ඒක වෙන අරමුණක් තිබීම විතරක් ප්‍රමාණවත් මදි. ඒ අරමුණ ඇත්තටම මට ඒක ඕනිද කියලා අපි කල්පනා කරන්නත් ඕනේ. ඊළඟට ඇයි මට ඒක චීව් කරන්න ඕන? ඇයි මට ඒක දැන් අපි තුම අරමුණක් කරන්නේ? මම වෛද්‍යවරයෙක් වෙනවා. මම ලෝයර් කෙනෙක් වෙනවා. එතකොට ඇයි මට ලෝයර් කෙනෙක් වෙන්න ඕනි? සල්ලි හම්බ කරන්නද? ආ අපරාධකාරයෝව නිදහස් මේ ඒගොල්ලන්ට දෙන මේ දඬුවම් අඩු කරලා දාන්නද? ඇයි මට ලෝයර් කෙනෙක් වෙන්න ඕනි? ඇයි මට වෛද්‍යවරයෙක් වෙන්න ඕනි? මගේ අම්මා තාත්තව සතුට කරන්න විතරද? ඇයි මට මොකක් ධර්මුණ මට මොකක් දෙන්න පුළුවන් සමාජයට දෙන්න පුළුවන් ඉම්පැක්ට් එක ඇයි කියන එක. ඊළඟට තමයි ඔයා දන්නවද ඔයා ආරමුණට ගියාට පස්සේ ඔයාගේ ලයිෆ් එක කොච්චර වෙනස් මොන වගේද වෙනස් වෙන්නේ කියලා. දැන් සමහර වෛද්‍යවරු කතා කරනවා ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරන අය මේ මම ආසෙලා හිටිය අර අහවල් හොස්පිටල් එකේ ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරන්න දැන් මම 365 දවසෙන් බැන්නේ මට පබ්ලික් ජීවිතයක් නැහැ. එතකොට ඒ ආරමුණට ගියාට පස්සේ ඒ ආරමුණ achieve කරාට පස්සේ ඒ සිද්දරම වෙනස්කම් ටික අපි දන්නවද? ඒකත් හොයලා බලන්නේ ඇත්තටම දැන් මට ওই ප්‍රශ්න ටික ආවා මගේ ජීවිතේ මම මූණ දීලා තියෙනවා ඒවට විශ්වවිද්‍යාල ශිෂ්‍යාවක් විදිහට අපි දකින දෙයට වඩා අපි හේවි වැලුවේ දැන් අපි ඒ කාලේ ඇත්තටම ඕගොල්ලෝ හරිම දියුණුයි අපිට වඩා අපිට වඩා ගොඩාක් ඉහළින් ඉන්නවා ගොඩාක් ඉදිරියෙන් ඉන්නවා මට හරි සතුටුයි මුදින් සමහරක් වෙලාවට මම අවුරුදු 13 14 ළමයට උගන්වද්දි ඒ 13 14 ළමයි අපි 13 14 හිටියට වඩා ඉතාම ඉහළ තත්ත්වයක ඉන්නවා. ඒක දකිද්දි හරි සතුටුයි. මොකද අපි මේ මම අවුරුදු 28 දී ඉගෙනගත්තු දේවල් මේ මනස ගැන, ජීවිතය ගැන, සමහර දේවල් අපි ඔය පුරාණ ඥානය ගැන ඔය ඉගෙන ගනිද්දි ඒව දැන් අවුරුදු 14 15 ළමයි දන්නවා.
ඉතින් ඒක හරියම සතුටට කාරණයක්. ඒ නිසා දැන් අපිට ඒ කාලේ ඔය ප්‍රශ්න තිබුණා. මොකද අපි දැනන් හිටියේ නැහැ. අපි අපිට හොයන්න chances තිබුණේ නැහැ. අපි නිකන් ඔහේ යුනිවර්සිටි ගෙනවා ඉගෙන ගන්නවා, ගෙදර යනවා, එච්චරයි අපේ ජීවිතේ. හැබැයි ඔයගලන්ට එහෙම නෙමෙයි. ඔයගලන්ට යුනිවර්සිටි ගිහිල්ලා කතා කරන්න දේවල් කියන්නේ කතා කරන්න අය ඉන්නවා ඉස්සරහට. ඔයගලන්ට ඒ විතරක් නෙමෙයි, ඔයගලන්ට social media platform එකේ ඕන කෙනෙකුට contact කරන්න පුළුවන්. YouTube හැම දෙයකින්ම ඔයගලන්ගේ අතේ තියෙන phone එකේ දැන් මන් දිහා බලන් ඉන්නත් ඔයගලන්ගේ අතේ තියෙන phone එකෙන් වෙන්න පුළුවන් බහුතරයක්. ඉතින් මේ phone එකෙන් ඔයගලන්ට ඕනි තරම් දේවල් දැනුම ගන්න පුළුවන්, දැනුම ගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම අපි මේ අරමුණට ගියාට පස්සේ සිද්ධ වෙන changes වලට life එකේ අපි සූදානම්ද. ඊළඟට ඇත්තටම තමන් දැන් තමන් සූදානම්ද ඒ අරමුණ ජයගන්න? මම රෙඩිද? ඒක මම psychologically රෙඩිද? මම මානසිකව සූදානම්ද? මම භෞතික මේ වශයෙන් සූදානම්ද? මගේ ශරීරය සූදානම්ද? දැන් ඔන්න ඔය සූදානම් මේ රෙඩි වෙනවා කියන එක හරිම ඉම්පෝටන්ට් දෙයක්. මම ලෝයර් කෙනෙක් වෙලා අවුට් වෙන්න, මම ડોක්ටර් කෙනෙක් වෙලා අවුට් වෙන්න, එතන ඔයගොල්ලන් මෙතන තියෙන්න පුළුවන් ගොඩාක් දැන් ෆැකල්ටිස් ඉන්නනේ, ගොඩාක් විශ්වවිද්‍යාල ශිෂ්‍යයා මෙතන ඉන්න. එතකොට මේ ඔයගොල්ලෝ හැමෝම සූදානම් මේ රෙඩි වෙන එක, මානසිකව සූදානම් වෙන එක. මේක විශේෂයෙන්ම අපි ඉස්සෙල්ලාම සූදානම් වෙන්නේ මානසිකව. මේක හරිම වැදගත් දෙයක්. මානසිකව සූදානම් වීමත් එක තමයි අපිට පුළුවන් වෙන්නේ අපේ වටපිටාව හදාගන්න. අපේ ඔබලන thought එකක් මේ සිතිවිල්ලක් තමයි හැමතිස්සෙම අපිට බලය සපයන්නේ අපේ අනාගතයට යන්නේ. මේක හරිම important දෙයක්. මෙන්න මේක හොයාගන්න එක.